රයිට්. අපි එහෙනම් පටන් ගමු නේද? මම ඇහෙනවද කියලා පොඩ්ඩක් chat එකට දාන්න මැසේජ් එක. ඇහෙනවද? රයිට්. පේනව නේද? ඇහෙනව පේනව දෙකම අවුලක් නෑ නේද? හොඳට පේනව නේද? හරි. අද ක්ලාස් එක අද අපි YouTube live එක දුන්නා අද පළවෙනි දවසේ ඔයාලට අලුත් පාඩම සෙට් වෙන්න ගන්නට. මම හිතන්නේ හොඳට වැඩේ පැහැදිලිව යනවා. මොනවා හරි අවුලක් තියෙනවා නම් මැසේජ් එකක් දාන්න අපිට chat එකට. right. ඉතින් මුලින්ම ඉතින් ක්ලාස් එකට එන්න කලින් මම අපේ දරුවෝ ටික ආදරයෙන් පිළිගන්නවා. ඔන්න 2026 නව වසරේ ඔයාගේ හිතේ තියෙන යහපත් බලාපොරොත්තු ඉටුවන ඔයාගේ ජීවිතේ ඔයාට අධ්‍යාපන ගමන තුල ඔයා බලාපොරොත්තු වන ඉහළම තැනට ඔයාට යන්න පුළුවන් වෙන ඒ සිතුවිලි පළගැන්වෙන ඉතාමත්ම සුබ යහපත් නව වසරක් වෙන්න කියලා මාගේ ඉගෙන ගන්න දරුවන්ට වගේම ලක්වාසී සියලුම දරුවන්ට මම හදවතින්ම ප්‍රාර්ථනා සිදු කරනවා. එහෙනම් ඒ ප්‍රාර්ථනාවත් එක්ක 2026 අපේ අද ක්ලාස් එකේ පන්ති දරුවන්ට විශේෂයෙන් මතක් කරනවා. තව මාස කිහිපයයි තියෙන්නේ අපි එහෙනම් මේ ඔයාලගේ වසර 20යි 26 නව වසර කියන්නේ 20යි 26 උසස් පෙළ කරන දරුවන්ගේ වසර. එහෙනම් කිසිදු ප්‍රශ්නයක් නොවේ. ඔයාට ඔයාගේ ටාගට් එකට යන්න ඔයාට අවශ්‍ය කරන ඒ ශක්තිය ධෛර්යය ඔයා තුල වැඩෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. හැමෝම එකා වගේ ශක්තිවත්ව යමු. සමහරලාට ප්‍රශ්න සමහරලාට කඩාවැටීම් නොයෙකුත් ප්‍රශ්න එන්න පුළුවන්. ඒ හැම දෙයකටම තමන්ගේ සිත තුළ ශක්තිය වඩවගෙන තමන්ගේ අරමුණ වෙත යන්න එහෙනම් අදිෂ්ඨානයක් ඇති කරගෙන අද දවසේ පන්ති ස්ටාර්ට් කරමු. ඒ පණිවිඩෙත් එක්ක මම එහෙනම් ඔයාව අපේ ක්ලාස් එකට ආයිබෝවන් කියලා මුලින්ම පිළිගන්නවා. රයිට්. එහෙනම් අපි අද දවසේ වැඩ කොහොමද කෙරෙන්නේ කොහොමද මේ ටික යන්නේ කියලා මුලින් එක්ස්ප්ලেইন කරන්න හදන්නේ. රයිට්. ඕනම දරුවෙක්ට මේක YouTube එකකිනුත් අද බලන්න පුළුවන්. අපි පබ්ලික් එකක් තමයි දීලා තියෙන්නේ YouTube live එක විදියට. රයිට්. අපි එහෙනම් වැඩේ පැහැදිලි කරොත් අපි අද ස්ටාර්ට් කරන්නේ තුන්වෙනි පාඩම් මේකකය. ඒ කියන්නේ තුන්වෙනි ප්‍රශ්නය. තුන්වෙනි පාඩම් මේකක කියලා කියන්නේ වගේ රචනාමය පේපර් එකේ තුන්වෙනි ප්‍රශ්නය. රයිට්. මොකද්ද පාඩමේ නම? වෙළෙඳ පොළ වෙළෙඳ පොළ සමතුලිතයට රජය මැදිහත් වීම. රජය මැදිහත් වීම. රයිට්. මම උන රැල්ලක් දාලා අලුත් අවුරුද්දේ වැඩේ පටන් ගත්තා. මේකේ ලකුණු වල බර තැබීම මුලින්ම පැහැදිලි කිරීමක් කළොත් මේක MCQ වලින් හැදෙනවා. MCQ ප්‍රශ්න 3ක්. එසේ පේපර් එකේ අපිට මං කිව්වා තුන්වෙනි ප්‍රශ්නාංකයේ විදියට හැදෙන්නේ තුන්වෙනි පාඩම තුන්වෙනි ප්‍රශ්නාංක විදියට හැදෙන්නේ. ඒකෙන් එනවා ලකුණු ඇත්තටම 100න්ම ගත්තොත් මෙතන 100න් 3යි 20යි කියන්නේ මෙතන එසේ ප්‍රශ්නෙට 20යි කියන්නේ 100න් නම් 10යි. එතකොට ලකුණු කෙලින්ම 100න් 13ක බර තැබීමක් තියෙනවා මේ පාඩම් ඒකකය. ඉතින් මේ පාඩම් ඒකකයට එන්න කලින් ඔබට වෙළඳපොළ සමතුලිතය කියලා ඉතාමත් හුරු පුරුදු මාතෘකාවක් ලියවිලා තියෙන ඉස්සරහින්. වෙළඳපොළ සමතුලිතය කියන කොටස හොඳින් අපි අවසන් කරලා තියෙනවා. ඒ කොටසේ දිගුවක් විදියට තමයි ඇත්තට මේ තුන්වෙනි පාඩම් මේකකේ හඳුන්වලා දීලා තියෙන්නේ. වෙළඳපොළ සමතුලිතයට රජයේ මැදිහත් වීම. එතකොට වෙළඳපොළ සමතුලිතය කියලා කියන්නේ මොකක්ද කියලා අපි ඉතාමත් හොඳින් අවබෝධ කරගත්තා. එතෙන්ට ආණ්ඩුව එහෙම නැත්නම් රජය
ආර්ථික විද්‍යාව තුළ ආණ්ඩුව රජය කියන්නේ දෙකම එක සංකල්පයක් විතර තමයි හඳුන්වන්නේ. වෙන විෂයන් වල එක දෙකක් විතර කතා කරනවා ඇති. නමුත් අපේ විෂය තුළ අපි ආණ්ඩුව රජය කියලා කියන්නේ දෙකම එකක්. එහෙනම් වෙළඳපොළ සමතුලිතයට ආණ්ඩුව නැත්නම් රජය මැදිහත් වෙන්නේ ඇයිද කියලා තමයි. ඇයිද ඒක මැදිහත් වෙන ආකාර තමයි මේ නිබන්ධනයේ මේ පාඩම් මේකකේ දාලා තියෙන්නේ. right? එතකොට ඔන්න මේ මාසය 2026 ජනවාරි අපේ පන්තියට අලුතෙන්ම සම්බන්ධ වෙන්න කැමති දරුවෙක් ඉන්නවා නම් අපි වැඩ කරන පිළිවෙලට කැමති නියමයි කියලා හිතිලා ඔන්න අපි නම්බරයක සටහන් කිරීමක් කරනවා. මේ නම්බරයකට ඔයාට 20යි 26යි නිව් කියලා 0.76යි 416යි 17යි 70 20යි 26 නිව් කියලා සටහන් කරලා ඔයාට මේ WhatsApp නම්බරයකට මැසේජ් එකක් දැම්මොත් අපේ ක්ලාස් එකට සම්බන්ධ වෙන්න පුළුවන්. මීට පෙර කරපු කොටස් ඔයාට ලබා ගන්න අවශ්‍ය නම් ඒ ටික ලබා ගැනීමේ හැකියාව තියෙනවා. රෙකෝඩින් ලබා ගන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. ළමයි බහුතරයක් දැන් දන්නවා අපි උගන්වන්නේ කොහොමද, උගන්වන විෂය කරුණු වල අවබෝධය කොහොමද, ඒක කටපාඩම්ෙන් උගන්වන්නේ, ඒක අවබෝධයෙන් උගන්වන්නේ කියන ගොඩක් දෙනෙක් දන්න දෙයක්. right? ඉතින් ඒ නිසා ඔන්න පාඩමේ නම, පාඩමේ බල තැබීම ලකුණු වල අලුතෙන්ම ළමයෙක්ට සම්බන්ධ වෙනවා නම් ඔබට ඒ අදාළ නම්බර් එක. ඉතින් මම හිතනවා එහෙනම් පාඩමට අවතීර්ණය වුණා නම් හරි කියලා. right? හොඳින් අහගෙන ඉන්න. මොනවා හරිම ඔයාට ගැටලුවක් තියෙනවා නම් ඔයාගේ chat එක විවෘතයි. ඔයාට දාලා අහන්න හැකියාවක් තියෙනවා. right? හොඳයි. එහෙනම් අපි ඊළඟ පිටුව වෙත යමු. right? දැන් වෙළඳපොළ සමතුලිතයක් කියන්නේ මොකක්ද කියලා නිකන් මම ලාවට වගේ මතක් කරොත් ගැඹුරින් නෙමෙයි. අපි මේක ගැඹුරින් කතා කරානේ යම් කාල සීමාවක්ම. මෙන්න මේකනේ ඉල්ලුම් වක්‍රය කියන්නේ දරුවෝ. මෙන්න මේක තමයි සැපියුම් වක්‍රය කියලා කියන්නේ. එතකොට මෙන්න මෙතන තමයි අපි කිව්වේ හරියටම මාකට් ඉක්විලිබ්‍රියම් එක. ඒ යටතේ වෙළඳපොළ මිල තීරණලා තියෙනවා P1, ප්‍රමාණ තීරණලා තියෙනවා Q1. ඔයා හිතන්නකෝ මේක පෙට්‍රල් වෙළඳපොළක් කියලා. පෙට්‍රල් වෙළඳපොලේ පෙට්‍රල් ඉල්ලන කට්ටිය මේ, පෙට්‍රල් සපයන කට්ටිය මේ. right? ඒ අනුව දෙදෙනාගේ තීරණ එකඟ වෙලා නිදහස් සමතුලිත යටතේ මිල තීරණලා තියෙන පෙට්‍රල් ලීටරයක් රුපියල් 300යි කියලා. right? ඒ යටතේ පෙට්‍රල් Q1 ප්‍රමාණයක් වෙළඳපොලෙන් ඉල්ලනවා, වෙළඳපොලෙන් සපයනවා. ඕකනේ සමතුලිතය කියලා සරලව අදහස් කරේ අපි. right? මම මේ ඊටාම සරල අදහසක් තමයි දුන්නේ. එතකොට ඔබ මගෙන් අහවි ඉතින් සර් මේ මෙච්චර නිදහස් සමතුලිතය අපි ලක්ෂණ විදියට කතා කරා, ගැනුම්කරුවන්ගේ තීරණ විකුණුම්කරුවන්ගේ තීරණ එකිනෙකට ගැළපීලා තියෙනවා. මේ එකිනෙකට ලස්සනට ගැළපීලා තියෙනවා. ඒ වගේම මෙතනදී අපි කිව්වා පාරිභෝගිකයා ගෙවන මිලත් නිෂ්පාදකයා සැපයුම් කරන ලබන මිලත් එකිනෙකට සමාන වෙලා තියෙනවා. සපයන ප්‍රමාණයත් මිලදී ගන්න ප්‍රමාණයත් එකිනෙකට සමාන වෙලා තියෙනවා. අපි තව දේවල් කිව්වා මෙතනදී සම්පත් බෙදී යාම කාර්යක්ෂමයි. අපි දන්නවා අපේ උසස් පෙළ කරන දරුවෝ දන්නවා මේ ඉල්ලුම් වක්‍රයටම තමයි ආන්තික ප්‍රතිලාභ වක්‍රය කියලා කියන්නේ. right? සැපයුම් වක්‍රයටම තමයි ආන්තික පිරිවැය වක්‍රය කියලා කියන්නේ. ඉතින් මේ දෙන්න එකිනෙකට සමාන වීම කියන්නේ අපි සම්පත් බෙදී යාම කාර්යක්ෂමයි. තව ලක්ෂණ කතා කළා අපි මෙතනදී ආර්ථික අතිරික්තය උපරිම වෙනවා. මේ වගේ නොයෙකුත් දේවල් කතා කළා. ඇත්තටම මෙච්චර හොඳ තැනකට, මෙච්චර හොඳ මාකට් ඉක්විලිබ්‍රියම් කියන තැනකට ඇයි මෙච්චර ආණ්ඩුව අතපෙවීම කරන්න උත්සාහ කරන්නේ? කෙනෙක්ට ප්‍රශ්නයක් එන්න පුළුවන් ඒක. ඇයි සමතුලිතය මෙච්චර හොඳයි නම් බෙදී යාම කාර්යක්ෂමයිලු, දෙදෙනාගේ තීරණ එකඟත්වයටපත් වෙලාලු, ආර්ථික අතිරික්තය උපරිම වෙලාලු. ඉතින් මෙච්චර හොඳ තැනකට, මෙච්චර කාර්යක්ෂම තැනකට ඇයි ආණ්ඩුව තවත් මැදිහත් වෙන්නේ එහෙනම්? කෙනෙක්ට ප්‍රශ්නයක් එන්න පුළුවන් ඒක. right? ඉතින් ආණ්ඩුව මැදිහත් වෙන්න හේතුව තමයි ඔබ දන්නවා පෙට්‍රල් වෙළඳපොලේ පෙට්‍රල් මිලදී ගන්න රුපියල් 300 සූදානමින් හිටියට සමහර පාරිභෝගිකයන්ට 300ක් ගෙවන්නේ කරන්න දෙයක් නැතිකමට. 300ක් වෙළඳපොලේ මිල තීරණය වෙලා තියෙනවා. නමුත් ගෙදර ඉඳගෙන හිතනවා මේක රුපියල් 100ටත් අපි ගහගත්ත කාලයක් තිබ්බා පෙට්‍රල්. ඩොලර් ඉල්ලුම සැපයුමත් මෙහෙම තමයි. විදේශ විනිමය අනුපාතික තීරණය වෙන්නෙත් මෙහෙම. තාම ඒවා තේරෙන්නේ නැති වෙයි. ඩොලර් වලට තියෙන ඉල්ලුම, ඩොලර් වලට තියෙන සැපයුම මේ අනුව තීරණය තියෙන ඩොලර් එක රුපියල් මෙච්චරයි කියලා. ඩොලර් එක රුපියල් 300ට ගියාට ගෙදරදී හිතනවා ඩොලර් එක රුපියල් 100ටත් තිබුච්ච කාලයක් තිබුණා.
120ට තිබිච්ච කාලෙකුත් තිබුණා කියලා හිතනවා. නමුත් නිදහස් සමතුලිතය යටතේ 300ට තියෙනවා තියෙනවා. එහෙනම් කාර්යක්ෂම අතින් මේක හරි වුණාට මේ සමතුලිත තත්ත්වයට සම්බන්ධ වෙන දෙපාර්ශ්වය ගැනුම්කරුවෝ විකුණුකරුවෝ පැති දෙකම සමහර වෙලාවට මේක සාධාරණ නොවෙන්න පුළුවන්. පෙට්‍රල් ගහගන්න යන උදේ පාන්දර බයිසිකලේ නැගලා යන කම්කරුවත් රුපියල් 300ට ගහන්නේ. එයාට හිතනවා මේක රුපියල් 100ට වගේ තිබ්බනම් කොච්චර ෂෝක්ද කොච්චර හොඳද. හැබැයි කරන්න දෙයක් නැහැ. මාකට් එකේ කෙලපිලා තියෙන 300 ගහ ගන්නවා. ඉතින් මෙන්න මේ නිසා ආණ්ඩුව හිතනවා මේක රුපියල් 300ට වඩා සමහරලාට අඩු කරලා දුන්නා නම් හොඳයි. ඔන්න සමාජීය කෝණයෙන් බැලුවාම සමාජීය මේක ඇවිල්ලා ආර්ථිකමය කෝණයෙන් අපි බලලා තියෙන කාර්යක්ෂමයි කියලා. රයිට්? සමාජීය කෝණයෙන් බැලුවාම පේනවා මේ මිල තව චුට්ටක් අඩු කරා නම් තව ටිකක් අඩු කරා නම් හොඳයි. රයිට්? අපි තව පැත්තකින් කිව්වොත් එහෙම නිෂ්පාදක පැත්තෙන් ඇඳලා ඔබ දන්නවා නුවරඑළිය පැත්තේ නේද? ඒ පැතිවල වතුකම්කරු සෑහෙන ප්‍රමාණයක් ඉන්නවා. අපිට නේද පැතිවල ගියාම මේ මිනිස්සු දැක ගන්න පුළුවන්. ඔයාලා දැකලා ඇති මේ මිනිස්සු උදේ පාන්දර වැඩට ගිහිල්ලා දවසම මහන්සි වෙලා ඒගොල්ලන්ට රුපියල් 300 නේ උදාහරණයකට රුපියල් 300 දවසට හම්බෙන්නේ. එහෙම හිතන්නකෝ. මේ මිනිස්සු හිතනවා අනේ මට දවසකට රුපියල් 300ට වඩා වැඩියෙන් දුන්නා නම් කොච්චර ෂෝක්ද? මේ 300ෙන් ජීවත් වෙන්න පුළුවන්ද? එහෙම යාර හිතනවා. ඉතින් කරන්න දෙයක් නැහැ ගැළපිලා තියෙන රුපියල් 300යි වතු පාලක මණ්ඩලය නේද? ඒගොල්ලෝ සේවා යෝජක රුපියල් 300 තමයි ගෙවන්නේ. ඊට වඩා ගෙවන්න කැමති නැහැ. ඔන්න ආණ්ඩුව ඇවිල්ලා කියනවා මේ වතුකම්කරුවන්ට හෙට ඉඳලා අපි පාලන මිලක් දාලා තියෙනවා අඩුම තරමේ රුපියල් 500ක් ගෙවන්න ඕන. අවම මිලක් දාලා තියෙනවා. පැහැදිලිද කියන ඒවා? ඔව්. එහෙනම් ආණ්ඩුව සමාජීය පැත්තෙන් සමහර තැන්වලදී මේක කියන දේශපාලනමය පැත්තෙන් ඡන්දයක් ලං වුණාම ආණ්ඩුව කැමති ඡන්ද ටික ලබා ගන්න තමන්ගේ පැත්තට. එතකොට ඒගොල්ලෝ කියනවා දැන් කීරි සම්බ කිලෝවක් 300 නේද කන්නේ. පෙට්‍රල් ලීටරයක් 300 නේද ගහගන්නේ. ඉතින් මේක ඔයගොල්ලන්ට අපි අඩු කරලා දෙන්න ඕන. මිනිස්සුන්ට ජීවත් වෙන්න බැරි බව පේනවා. එහෙම කියලා ආණ්ඩුව මේ මිල පාලනයකට ලක් කරනවා. ඔන්න එහෙනම් ආණ්ඩුව මේ සමතුලිතය කියන තැනට මැදිහත් වෙන්න හේතුව තමයි මම ටිකක් ඔබත් එක්ක කතා කරේ. එකක් ආර්ථිකමය කෝණයෙන් මේක කාර්යක්ෂම බව හැබැයි සමාජීය පැත්තෙන් දේශපාලනමය පැත්තෙන් බැලුවාම සමහර විට මේ මිලයන් අපිට ආණ්ඩුව විසින් පාලනය කළ යුතුයි කියලා තර්ක කරන්න පුළුවන්. ඔන්න ඔය නිසා ආණ්ඩුව ඇවිත් කියනවා ඔයාලට අපි බදු පැනවීම සිද්ධ කරනවා. ඔයාලට අපි සහන ආධාර ලබා දීම් කරනවා. ඔයාලගේ මිලට අපි පාලනයක් සිද්ධ කරනවා. මිල පාලනය. මේ යටතේ තියෙනවා තේරෙන්නේ නැති වෙයි. උපරිම මිල පාලනය, අවම මිල පාලනය. රයිට්? තව මේකේ පැත්තක් තියෙනවා කෘෂි මිල ස්ථායීකරණය. ඒක පස්සේ තේරේ කරනකොට. ඉතින් මෙන්න මේ කොටස් හතරෙන් තමයි සැදුම්ලත් වෙලා තියෙන්නේ මේ තුන්වෙනි පාඩම් මේකකේ. එහෙම නැත්නම් තුන්වෙනි ප්‍රශ්න අංකය. අපිට මුලින්ම එහෙනම් කතා කරන්න තියෙන්නේ මොන කොටස සම්බන්ධයෙන්ද? බදු කියන කොටස සම්බන්ධයෙන්. රයිට්? මේකේ වැඩිම බර තැබීමක් තියෙන්නේ සිලබස් එකේ බදු සම්බන්ධයෙන්. අනිත් ඒවලත් තියෙනවා නැත්තේ නෑ. නමුත් බදු හොඳට ඉගෙන ගත්තාම අනිත් ඒවත් එච්චර ගැටලුවක් වෙන්නේ නැහැ. මේක යන්නේ කොහොමද ඕඩර් එක වලට පැහැදිලි වෙන නිසා. රයිට්? එහෙනම් පුතා අපි බදු වලට එමු. මම හිතනවා මම කියලා දෙන ඒවා හොඳට තේරෙනවා ඇති කියලා. මොනවා හරිම ගැටලුවක් තිබුණොත් chat එකට දාන්න පුළුවන්. රයිට්? හොඳයි එහෙනම් අපි යමු ඊළඟ කොටසට බදු සම්බන්ධයෙන් සවිස්තරාත්මකව කතා කරන්න. එහෙනම් බදු ඉංග්‍රීසියෙන් බදු වලට කියනවා tax. right? මේ පාඩමේ අපි T අකුරෙන් අර්ථවත් කරන බදු. right? ඔබ දන්නවා බදු ප්‍රධාන කොටස් දෙකයි. මේව ගැන සමහර දරුවෝ දන්නවා වෙන විෂයන් වලත් කතා කරලා ඇති. ඍජු බදු, වක්‍ර බදු. ඍජු බදු, වක්‍ර බදු. right? මොනවද පුතා ඍජු බද්දක් කියලා කියන්නේ? ඍජු බද්දක් කියලා කියන්නේ දැන් මගේ ආදායම මත පනවන බද්ද. ඒක ඍජු.
මට වෙන කෙනෙක්ට ඒක විතැන් කරන්න බෑ. මට ආණ්ඩුව බද්දක් ගැහුවොත් මට ඒක ගෙවන්න වෙනවා. දැන් පුද්ගලික ආදායම් බදු කියලා කියන්නේ ඉන්කම් ටැක්ස් කියලා කියන්නේ අන්න ඒවා. ආදායම, ධනය, දේපොළ, වියදම මත පනවන බදු වලට කියනවා අපි ඍජු බදු කියලා. උසස් පෙළ මෙන්න මේ පාඩමේ තුන්වෙනි පාඩමේ ඍජු බදු ගැන කතා කරන්න නෑ අපිට. අපිට 13 වසරේ පාඩමක් හම්බ වෙනවා රාජ්‍ය ආර්ථික ලේඛය අපිට කතා කරන්න තියෙනවා. මේ පාඩමේදී ඒක නෑ ඉතින්. රයිට්. වක්‍ර බදු කියන්නේ මොකද්ද? වක්‍ර බදු කියන්නේ භාණ්ඩ හා සේවා මත පනවන බදු. රයිට්. ඒ කියන්නේ වෙන කෙනෙක් වෙත විතැන් කරන්න පුළුවන්. දැන් මට ඉන්කම් ටැක්ස් එකක් ගැහුවාම මට අනේ මට ගෙවන්න බෑ මේක වෙන කෙනෙක්ට ගෙවන්න කියලා කියන්න බෑනේ. මමම ගෙවන්න ඕන. හැබැයි වක්‍ර බදු කියලා කියන්නේ විතැන් කිරීමේ හැකියාවක් තියෙන උදාහරණයක් තමයි දුම්කොළ සිගරට් එකට බද්ද පනවන දුම්කොළ බදු සමාගමට. රයිට්. හැබැයි අවසානයේ ඒක ගෙවන්නේ කවුද? දුම් බොන මිනිස්සයා, පාරිභෝගිකයා. එයාගෙන් තමයි අය කරලා ගන්නෙ. දුම්කොළ දැන් තව පැත්තක් මම නිකන් කියවුවොත් මේ ඉන්නේ රජය, මේ ඉන්නේ රජය, මේ ඉන්නේ රජය, රයිට්, ගවර්න්මන්ට් එක. එතකොට මේ ඉන්නේ මෝටර රථ ගෙන්නන කෙනා, මේ ඉන්නේ මෝටර රථ ගෙන්නන කෙනා. හරිද? එතකොට ගවර්න්මන්ට් එක මෝටර රථ කියන කාර්, ගවර්න්මන්ට් එක ගහනවා තීරු බද්දක් කාර් ගෙන්නන කට්ටියන්ට. අපි දුමු 300ක බද්දක් ගහනවා. රයිට්? කාර් එකේ වටිනාකම 300ක් ටැක්ස් එක ගන්නවා. එතකොට මෙයා ඒ බද්ද දැන් පුද්ගලික ආදායම් බද්ද නම් ඒ අදාළ කෙනාම රජයට ගෙවන්න ඕන. හැබැයි දැන් වෙලා තියෙන්නේ මෙයා කිසිම ප්‍රශ්නයක් නැතුව මේක මේ කාර් එක පදින පාරිභෝගිකයා වෙතට විතැන් කරනවා. විතැන් කරලා මෙයාගෙන් අරගෙන මෙයා ඉතින් ගෙවනවා. පාරිභෝගික ගෙවන්නේ මෙයාම ගෙවනවා. නමුත් ඒක විතැන් කිරීමේ හැකියාවක් තියෙන ඔය වක්‍ර බදු වල ස්වරූපය. වක්‍ර බදු වල ස්වරූපය. අපි 13 වසරේදී බදු සම්බන්ධයෙන් සවිස්තරාත්මකව කතා කරමු. එහෙනම් වක්‍ර බදු සම්බන්ධයෙන් කතා කරනකොට ලංකාවේ ජීවත් වෙන සෑම පුද්ගලයෙක්ම මේ ඍජු බද්දට යටත් නොවුනට සාමාන්‍යයෙන් සෑම පුද්ගලයෙක්ම වක්‍ර බද්දට යටත්. සීනි වලට ගහනවා, පෙට්‍රල් වලට ගහනවා, රයිට්. ඒ නිසා මේ වක්‍ර බදු කියන එක පුද්ගලයින් ලංකාවේ ඉන්න මිලියන 22.0 ගානටම උරුම බද්දක්. ඒක හැමෝම විසින් වක්‍රව ගෙවනවා ඉතින්. පැහැදිලිද? ආන්න ඒ නිසා බදු සම්බන්ධයෙන් වර්ගීකරණය තමයි මම ඔය ඔයාලට ඉතාමත්ම කෙටියෙන් පැහැදිලි කිරීමක් කරේ. sorry. මෙන්න මේ කතා කරන වක්‍ර බදු සම්බන්ධයෙන් තමයි අපිට අද මේ ටියුට් එකේ අපිට කතා කරන්න තියෙන්නේ. පාඩමේ කතා කරන්න තියෙන්නේ. වක්‍ර බදු පැති දෙන්නෙක්ට දෙපාර්ශ්වයකට පැනවීමක් කරනවා. එක්කෙනෙක් තමයි විකුණුම්කරු. විකුණුම්කරු, සැපයුම්කරු, නිෂ්පාදක ඕන නමක් මේ පාඩමේ. අනිත් එක්කෙනා ගැනුම්කරු. රයිට්, ගැනුම්කරු. ඇත්තටම මේ ගැනුම්කරුට පනවන බදු සම්බන්ධයෙන් ඊටාම චූටිම නිකන් අර මතු පිටින් අත ගාගෙන යන්න තමයි සිලබස් එකේ තියෙන්නේ. එහෙම ලොකුවට නෑ. ලොකුවටම අපිට කතා කරන්න තියෙන මේ විකුණුම්කරු සම්බන්ධයෙන් තියෙන බදු. විකුණුම්කරු සම්බන්ධයෙන් තියෙන බදු වගේම ගැනුම්කරු සම්බන්ධයෙන් තියෙන බදුත් ප්‍රධාන කොටස් දෙකයි. එකක් විකුණුම්කරුවන්ට පනවන ඒකක බදු. ඒකක බදු. ඒ වගේම විකුණුම්කරුවන්ට පනවන ප්‍රතිශතක බදු. මේවට සමාන නම් තියෙනවා තව. ඒකක බදු වලට කියනවා විශේෂිත බද්ද, ප්‍රතිශතක බදු වලට කියනවා වටිනාකම මත බද්ද. රයිට්? ඒ වගේ දේවල් නම් තියෙනවා. අපි ඒව පොතේ තියෙන හිමීට බලමු. මම නිකන් උදාහරණයක් කිව්වොත් සෑම විකුණුම්කරුවෙක් විකුණන සෑම ජංගම දුරකථනයකටම රුපියල් 50ක බද්දක්. ස්ථාවරයි. හැම ජංගම දුරකථනයකටම 50 50 50 50 50 ඔහොම යන්නේ. හැබැයි ජංගම දුරකථන වටිනාකමෙන් 10%ක්. ඒතර වටිනාකම 1000යි නම් 10%ක් වෙන්නේ රුපියල් 100යි. හැබැයි 2000ක් වුණොත් වටිනාකම රුපියල් 200ක් වෙනවා. 3000ක් වුණොත් 300ක් වෙනවා. අන්න ඒ වගේ වටිනාකම් මත යනවා. ඒවා වෙනස් වෙවි යන ඒවා. ඒවට කියනවා ප්‍රතිශතක බදු. ස්ථාවර බදු. නැත්නම් ඒකක බදු කියන්නේ සෑම ජංගම දුරකථනයකටම රුපියල් 50යි නැත්නම් 100යි. ඒවා වෙනස් වෙන්නේ ස්ථාවර අගය. ඉතින් මේකෙත් ওই විදිහටම තියෙනවා පැති දෙකකට බෙදලා සිලබස් එකේ. ඒකක බදු ඒ වගේම ප්‍රතිශතක බදු කියලා. රයිට්? එතකොට සිලබස් එකේ වැඩිම බර තැබීමක් තියලා තියෙන විදිය මම ඔයාලට නිකන් කිව්වොත් සිලබස් එකේ වැඩිම බර තැබීම මෙයාගේ නම් කොහොමත් කතා කරන්නේ නැහැනේ. මෙයාගෙත් වැඩිම බර තැබීමක් තියෙන්නේ මෙන්න මේ පැත්තට. මෙයාගෙත් වැඩිම බර තැබීමක් තියෙන්නේ මේ පැත්ත. අපි මෙහෙම ලියමුකෝනේ.
මෙන්න මේකට මම මෙහෙම දැම්මු මෙන්න මේක තමයි වැඩිම බර තැබීමක් තියෙන්නේ. විකුණුම්කරුන්ට පනවන ඒකක බදු සම්බන්ධයෙන් තමයි අපිට ගොඩාක් කතා කරන්න තියෙන්නේ. ප්‍රතිශතක බද්ධය අපිට නිකන් පොඩි ලේඛනයක් ප්‍රස්තාරයක් විතරයි තියෙන්නේ. ගැනුම්කරුවන්ට පනවන එකේ නම් මේ ඒකක බද්ධ විතරයි තියෙන්නේ, ප්‍රතිශතක බද්ධ ඇත්තෙත් නැහැ. රයිට්? ඒව නිකන් ගණනය කිරීමකුත් නැහැ. පොඩි ප්‍රස්තාරයක් ඇඳලා පොඩ්ඩක් පෙන්වන්න විතරයි. මේකේ නම් ගණන් හදන්න, ලේඛන හදන්න, ප්‍රස්තාර අඳින්න, සුළු කරන්න වැඩ ගොඩක් තියෙනවා මේකේ. මේකෙන් තමයි මේ බදු කියන මේ කොටස 99%ක්ම තියෙන්නේ මෙන්න මෙතනින්. රයිට්? ඒ නිසා ඔන්න පෙළ ගැස්ම, ඔන්න වර්ගීකරණය. මම හිතනවා තේරෙනවා ඇති කියලා. රයිට්? ඉතින් මේවා අවශ්‍ය කට්ටියන්ට ස්ක්‍රීන්ෂොට් එකක් එහෙම ගහගන්න හැකියාව තියෙනවා. මම චුට්ටක් අයින් වෙන්නම් ගහගන්න. රයිට්. ඇති නේද කාලේ? හොඳයි. රයිට්. අපි එහෙනම් ඊළඟ පිටුවට යමු. ඔන්න මම ලස්සන ඉතාමත්ම පැහැදිලිව ඔබ කොහෙන්වත් ඉගෙන ගත්තේ නැති විදියට බදු පැහැදිලි කරන්න තමයි යන්නේ. රයිට්? කෙනෙක් ආවිස බද්දක් ගෙව්වහම ඍජු ප්‍රතිලාභයක් හම්බෙනවද කියලා. දැන් ඔබ මේ ක්ලාස් එකට එන්නේ ගෙවීමක් කරලානේ පුතා. දැන් අද නම් අපි මේක සම්පූර්ණයෙන් නොමිලේ ලබා දීලා තියෙන්නේ. නමුත් පන්තියකට එන්නේ ඔබ මගේ පන්ති විතරක් නෙමෙයි රමේෂ්ගේ ඕනම පන්තිකට යන්නේ ගෙවීම කරලා. හැබැයි ඔබට මුදලක් ගෙව්වහම ඍජු ප්‍රතිලාභයක් හම්බෙනවා. අවශ්‍ය කරන දැනුම සටහන් පොත් මේ ඔක්කොම ළඟට එනවා. ඔබ පන්තියට යනකොට බස් එකේ යනවනම් බස් එකට ගාස්තුවක් ගෙව්වහම ඔයාලට බස් එකේ යන්න පුළුවන් ප්‍රතිලාභයක් තියෙනවා. ඔයා කෑම එකකට මුදල් ගෙව්වොත් ඒකෙන් ප්‍රතිලාභයක් තියෙනවා. ඔබ නිවසකට කුලී ගාස්තුවක් ගෙව්වොත් ඔබට කුලී නිවස රැඳිලා ඉන්න පුළුවන් ප්‍රතිලාභයක් තියෙනවා. හැබැයි බද්දක් ගෙව්වයි කියලා ඍජු ප්‍රතිලාභයක් නැහැ. ඍජු ප්‍රතිලාභයක් නැහැ. බදු ගෙවන කිසිදු පුද්ගලයට. හැබැයි වක්‍රාකාරී ප්‍රතිලාභ තියෙනවා. ඔයා බදු ගෙවනකොට ඒ බද්ද ආණ්ඩුව එකතු කරගෙන ඒ වලින් පාරවල් හදනවා, විශ්වවිද්‍යාල හදනවා, රටේ පිට්ටනි හදනවා. ඒ දේවල් තියෙනවා. රයිට්? දැන් නිව්සීලන්ත වගේ ගත්තහම පුතා තමන්ගේ ආදායමෙන් 40%ට ආසන්න ප්‍රමාණයක් පුද්ගලයෙක් බදු ගෙවනවා. තමගේ ආදායම 40. ඉතින් එතකොට මේ මිනිස්සු එක කැමැත්තෙන් සිදු කරන්නේ බදු පැහැර හැරීමකුත් නැහැ. ඒකට එක හේතුවක් තමයි ඒ නිව්සීලන්ත වගේ රටවල් වල මිනිස්සු දන්නවා අපි බදු ගෙවන්න අපිට ආණ්ඩුව පෙරලා ඒව නැවත වෙන වෙන සුබ සාධන වැඩසටහන් හරහා ඒ දේවල් වලින් අපිට ලබා දීමක් කරනවා. ලංකාවේ තියෙන ගැටලුවක් තියෙනවා. හැබැයි බදු ගෙව්වට වැඩක් නැහැ. බද්දෙන් අනිත් පැත්තට සිදුවෙන කිසිදු වක්‍රව ප්‍රතිලාභයක් අපිට නම් පේන්නේ නැහැ. පාරක්වත් හැදෙන්නේ නැහැ. ඇත්තටම කිසිම හැම ප්‍රතිලාභයක් නැහැ. බදු එකතු කරලා ගන්නවා පමණයි. ඉතින් අපි විශ්වාස කරමු නේද නව රජයේ යටතේ ඉදිරියේදී හරි එහෙම දේවල් වෙයි කියලා. මෙතෙක් නම් උනේ නෑ එකතු කරලා ගත්ත විතරයි සහ බදු පැහැර හැරෙනුත් ලංකාවේ සැහෙන්න තියෙනවා. රයිට්. මම නිකන් මේ වටපිටාව පැහැදිලි කරේ. ඇත්තටම මේ පාඩම සම්බන්ධයෙන් කතා කරගෙන යනකොට ඒ දේවලුත් ඔයා චුට්ටක් දැනගෙන ඉන්න එක වටින නිසා. එහෙනම් අපි බදු සම්බන්ධයෙන් අපි ඔන්න වර්ගීකරණය පැහැදිලි කරලා දුන්නා. අපිට විකුණුම්කරුවන් මත පනවන බදු තමයි ඊට පස්සේ මුලින්ම කතා කරන්න තියෙන්නේ. අපි මේකේ මුලින්ම එහෙනම් මේ chart එක මම ආයි ගත්තොත් මේ විකුණුම්කරුට පනවන ඒකක බද්ද ගැන තමයි අපිට මුලින්ම කතා කරන්න තියෙන්නේ. රයිට්? අපි එහෙනම් ඊට කලින් අපිට ටියුට් එකේ මොන හරි ලියා ගන්න හැම තියෙනවද? චුට්ටක් මට විනාඩියක් දෙන්න මේ PDF එක බලනකම්. ඔව් තියෙනව නේද? අපි ඒක ඉස්සලා ලියා ගැනීමක් කරලිමු නේද? සැපයුම් කරුවන් මත ඒකක බදු පැනවීම කියන කොටසට එන්න කලින් අපි මේ කතා කරපු චුට්ට අපිට සටහන් කර ගැනීමක් කරගන්න තියෙනවා. අපි ඒක ලියාගෙන ඉමු.
right එන්න එහෙනම් ස්ලයිඩ් එකට වෙළඳපොළ ක්‍රියාවලියට ආණ්ඩුව මැදිහත් වන ආකාර right ඒ ටික නම් අපිට තියෙනවා ඊට පස්සේ භාණ්ඩ හා සේවා මත බදු පැනවීම මෙතන අපි කියලා තියෙන ටික තමයි ලියලා තියෙන්නේ නිදහස් තරඟකාරී වෙළඳපොළක ඉල්ලුම් සැපයුම් බලවේග මගින් තීරණය වන වෙළඳපොළ සමතුලිතය භාණ්ඩ නිෂ්පාදනය කිරීමේ හා බෙදා හැරීමේලා ආර්ථිකමය කාර්යක්ෂමතා දෘෂ්ටියෙන් ප්‍රශස්ත වූද මම කියන්නේ ආර්ථිකමය කෝණයෙන් කාර්යක්ෂමයි ඒක කිසි ප්‍රශ්නයක් නැහැ නමුත් ඒ සමාජීය හා දේශපාලන දෘෂ්ටියෙන් බලන කල සමාජයට අහිතකර වේ යයි විවිධ මත පළ කෙරේ. එවැනි අවස්ථාවලට ආණ්ඩුව මැදිහත් වෙනවා මේ මං කිව්ව පැති වලින් බදු සහනාධාර මිල පාලනය මිල ස්ථායීකරණය right අපිට පළවෙනි එක ලියා ගන්න ඕන උතන හිස්තනේ දරුවෝ විශේෂිත බද්ධ වරහන් ඇතුලේ ඒකක බද්ධ උතන වාට තියෙනවනේ ස්වරූප දෙකක කියලා. ඒ කියන්නේ ලියන්න තියෙන chapter 1 කියන තැන ඒ පළවෙනි හිස්තනේ ලියා ගන්න මෙන්න මේ රවුම ඇතුලේ තියෙන මේ රවුම ඇතුලේ තියෙන විශේෂිත බද්ධ වරහන් ඇතුලේ ඒකක බද්ධ කියලා. right ඔව් ඒක තමයි ලියා ගන්න තියෙන්නේ. විශේෂිත බද්ධ වරහන් ඇතුලේ ඒකක බද්ධ පළවෙනි හිස්තැනේ දෙවෙනි හිස්තැනේ ලියා ගන්න වටිනාකම මත බද්ධ වරහන් ඇතුලේ ප්‍රතිශතක බද්ධ වටිනාකම මත බද්ධ වරහන් ඇතුලේ ප්‍රතිශතක බද්ධ පළවෙනි එකේ ලියා ගන්න විශේෂිත බද්ධ වරහන් ඇතුලේ ඒකක බද්ධ දෙවෙනි එකේ ලියා ගන්න මෙන්න මෙතන තියෙන එක මේ වටිනාකම් මත බද්ධ වරහන් ඇතුලේ ප්‍රතිශතක බද්ධ right ඊට පස්සේ ආයිමත් මේ දෙක විස්තරාත්මකව පොඩ්ඩක් දාලා තියෙනවා. ඒකේ පළවෙනි එක අපි විශේෂිත බද්ධ යටතේ උදාහරණ ලියා ගන්න තියෙනවා අපිට. right උදාහරණ මේ තියෙන්නේ. පළවෙනි එකේ ආයි ගත්තා විශේෂිත බද්ධ කඩලා ඒකේ තියෙනවා අපිට ලියලා මම අර කිව්වේ ජංගම දුරකථනය කරන රුපියල් 50යි මේ කියලා තියෙන්නේ. නිෂ්පාදනය හෝ පරිභෝජනය හෝ කරන භාණ්ඩයේ ඒකකයක් මත නිශ්චිත මුදලක් බදු වශයෙන් අය කරනවා. උදාහරණයක් තියෙනවා ලියා ගන්න ඉස්තන එක ලියා ගන්න. තිරිඟු පිටි කිලෝ එකක් මත රුපියල් 10ක බද්දක් අය කිරීම. ඒක ලියා ගන්න. 10ක බද්දක් අය කිරීම. right මම හිතන්නේ ඒක ලියලා ඉවරයි. ඊට පස්සේ අපි දෙවෙනි එකේ තියෙන අපිට උදාහරණ ලියා ගන්න එතන මං කිව්වේ අර ජංගම දුරකථනයේ වටිනාකම මත වටිනාකම 1000යි නම් 10%ක් ප්‍රතිශතක බද්ධ ගැන තමයි මේ කියන්නේ ප්‍රතිශතක බද්ධ. තිරිඟු පිටි කිලෝ එකක වටිනාකම මත 5%ක බද්දක් පැනවීම ලියා ගන්න එක. උදාහරණ විදියට.
right. ලියලා පොඩ්ඩක් කියව ගත්ත නේද? right. ඊට පස්සේ අපිට ඔන්න දැන් පාඩමට යම් මට්ටමකට ප්‍රවේශ වීමේ හැකියාව තියෙනවා. අපි දැන් තියරි ටිකේ තමයි චුට්ටක් ලියා ගැනීමක් කළේ. අපි එනවා බෝඩ් එකට. sorry. right. එහෙනම් අපි විකුණුම් කරු මත පනවන සැපියුම් කරු මත පනවන ඒකක බද්ධ ගැන බලමු. ඔන්න චුට්ටක් හොඳට අවබෝධයෙන් අහගෙන ඉන්න මම මේ කරන්නේ මොකද්ද කියලා. right. මම මෙතන දානවා මිල 2 4 6 8. right. 2 4 6 8. තව එකක් දාමුකෝ 10. හරිද? මෙන්න මේ හරිය මම දානවා QS. QS කියන්නේ සැපියුම් ප්‍රමාණය. 2 දී 20යි. 4 දී 40ක් සැපයන්න සූදානමින් ඉන්නවා. 6 දී 60යි. 80යි 100යි. right. මම මේක ලස්සන ප්‍රස්ථාරගත කිරීමක් කරනවා. Q0 P. මම මෙතන QS විතරක් නිසා සැපියුම් වක්‍ර විතරක් අඳින නිසා QS දානවා වරදක් නැහැ. මෙතන තියෙන්නේ මිල. right. මිල වෙන් කරන මම 2 4 6 8 10. right. 2 4 6 8 10. මේ පැත්තේ 20 40 60 80 100. දැන් මම එකින් එක තීතිය අඳින්න ඕන බලන්න. 2 දී 20යි. කියන්නේ 20ක් සපයන්න 2ක් උවමනා කළා කරා. 40ක් සපයන්න 4ක් ඕන. ඔහොම තිබ්බා. 60 දී 6යි. 80 දී 8යි. ඔහොමනේ තියෙන්නේ. මම මේ ටික අඳින්න ඔහොම අල්ලලා S right 100 දී 10යි. right. ඔන්න දැන් වැඩේට එන්න හදන්නේ මේක මාතෘකාව දන්නවනේ නිෂ්පාදකින්ට පනවන ඒකක බද්ධ. දැන් ආණ්ඩුව කියනවා උඹලා අපිට ටැක්ස් එක ගෙවන්න ඕන රුපියල් 2ක්. රුපියල් 2ක්. ඒකක බදුනේ ඒ නිසා ස්ථාවරයි රුපියල් 2ක බදු ගෙවන්න ඕන. T කියලා දැම්මත් කමක් නැහැ. නැත්තම් මෙතන පොඩියට x අකුර දැම්මත් කමක් නැහැ. TX right. දැන් නිෂ්පාදකය කියනවා අපි වෙන පාට පෑනකින් අඳිමු නේද? නිෂ්පාදකය කියනවා අනේ මම වෙනදා මේ දෙහි කියලා හිතන්නකෝ මේ උදාහරණේ right. මම මේ දෙහි ඒකක 20ක් පොළට ගිහිල්ලා සපයන්න සූදානම්ෙන් හිටියා. මට රුපියල් 2ක් හම්බුණත් ඇති. මගේ විචල්්‍ය පිරිවැය දෙකකින් ආවරණය කරගන්න පුළුවන් දෙහි ගෙඩි 20. 40 වෙනි දෙහි ගෙඩියට මට 4ක් හම්බුණත් ඇති. 60ට 6ක් හම්බුණත් ඇති. හැබැයි දැන් ප්‍රශ්නේ තියෙන ආණ්ඩුව ටැක්ස් ගහලා තියෙන රුපියල් 2ක. ඉතින් දැන් දෙහි ගෙඩි 20ක් වෙනුවෙන් 2ක් හම්බුණාට මදි. ඒ දෙකම ගිහිල්ලා ආණ්ඩුවට ගෙවන්න වෙනවා. ඒතර අතට සතයක්වත් ඉතුරු වෙන්නේ නැහනේ. ඒ නිසා දෙහි විකුණන කට්ටිය කියනවා මට දැන් මේ දෙහි ගෙඩි 20 සඳහා දෙකක් මදි. අඩුම තරමේ 4ක් ඕන. ඔන්න. ඔහොමයි වැඩේ වෙන්නේ. ඒ ඉතින් දැන් දෙකක් ආණ්ඩුවට ගෙවන්න එපා. ඒ නිසා අඩුම තරමේ 4ක් ඕන. පැහැදිලිද? ආන්න. එහෙනම් පාරිභෝගිකයාගෙන් දැන් රුපියල් 4ක් අරගන්නවා එයා. 4ක් අරගත්තට ඉතින් දෙකක් ටැක්ස් එකට ගෙවනවා. ඒතකොට ඉතින් එයාගේ අර විචල්්‍ය පිරිය පියව ගන්න යාට දෙක තියෙනවා. right? ආන්න. එහෙනම් පුතා ඔහොම තමයි වැඩේ වෙන්නේ. 40ක් විකුණන්න වෙනදා රුපියල් 4ක් හම්බුනාම ඇති කිව්වා. හැබැයි දැන් මදි. ඒ ආණ්ඩුවට දෙකක් ගෙවන්න එපයි. ටැක්ස් එක දෙකයිනේ. ඒ නිසා යා 40ක් සපයන්න 6ක්වත් බලාපොරොත්තු වෙනවා. right? 6ක්වත් බලාපොරොත්තු වෙනවා. 60ක් සපයන්න 8ක්වත් වෙනද නම් 6යි. දැන් 8ක්වත් බලාපොරොත්තු වෙනවා. ඔය විදියට තමයි සැපියුම් වක්‍රය එන්නේ. එහෙනම් අලුත් සැපියුම් වක්‍රය වලට පේනවා මෙන්න මේ විදියට යනවා. මේකට මම දානවා බද්ධයෙන් පසු සැපියුම් වක්‍රයේ ST කියලා. වමට ගියා ඊතලේ. යන පැත්ත පෙන්වන්න ඕන. මේ පැත්තට ඉතින් වමට ගියා කියලා කියන්නේ අපි. ඔයාලට පේනවා මේ වක්‍ර දෙක ගත්තාම සමාන්තරව තමයි ගිහිලා තියෙන්නේ. ඒ ඒකක බදු පනවනකොට එහෙමයි. ඒකක බදු පනවනකොට සමාන්තරව තමයි වක්‍රය වමට විතැන් වෙන්නේ. right? එහෙනම් මේ
වක්‍ර දෙක දිහා බැලුවහම ඔයාලට පේනවා මේ වක්‍ර දෙක අතර සිරස් උස මෙතන ඉඳලා මෙතෙන්ට ගත්තත් මෙතන ඉඳලා මෙතෙන්ට ගත්තත් මෙතන ඉඳලා මෙතෙන්ට ගත්තා මේ වක්‍ර දෙක අතර සිරස් උස සෑම විටම රුපියල් කීයද? රුපියල් මෙතනින් ඔයාලට පේනවා මේ 6යි 4යි. මෙතනින් ගත්තොත් 4යි 2යි. හැමතැනම පේන්නේ වක්‍ර දෙක අතර සිරස් උසින් ඒකක බද්ධ රුපියල් 2. ඒකක බද්ධ තමයි පේන්නේ. right? ඒකක බද්ධ. එහෙනම් මට පෙන්වන්න ඕන උනේ බදු පැනෙව්වහම සැපියුම්කරුවාගේ සැපියුම අධෛර්යමත් වෙනවා. අධෛර්යමත් වෙලා යාගේ සැපියුම් වක්‍රය වමට විතැන්වීමක් සිද්ධ වෙනවා. මේක ඒකක බදුනේ අපේ මාතෘකාව. ඒකක බදු නිෂ්පාදකයාට පනවන. ඒ නිසා වක්‍රය සමාන්තරව තමයි වමට විතැන්වීමක් සිද්ධ වුණේ පුතා. හරිද? සමාන්තරව. ඉතින් අපි මේ ලේඛනය කම්ප්ලීට් කරෝතින් ඔයාලට පේනවා දැන් ටැක්ස් එක රුපියල් 2ක් නිසා එයාට ඒකක 20 සපයන්න වෙනද 2ක් වුණාට දැන් 4ක් කිල්ල ඕනේ. එහෙනම් මෙතෙන්ට එන්නේ 4යි. මෙතෙන්ට එන්නේ 6යි 8යි 10යි 12යි. right? මේකට කියන්නේ අපි පාරිභෝගිකයා ගෙවන මිල. මේ පාරිභෝගිකයා ගෙවන මිල. ඉතින් පාරිභෝගිකයකින් රුපියල් 4ක් හම්බ වුණාට වැඩක් නැහැ. 2ක් ආණ්ඩුවට ගෙවනවනේ. එහෙනම් ඇත්තට මේ තියෙන නිෂ්පාදකයාගේ අතේ ඉතුරු වෙන සුද්ධ මිල. මං හිතනවා මං කියන ඒවා තේරෙනවා ඇති කියලා. right. ඕක තමයි බද්දෙන් පස්සේ ලේඛනය සකස් වුණු විදිය. මේ ඇවිල්ලා මිල සංශෝධනය යටතේ අපි ලේඛනය කතා කරපු එක. මේ මිලනේ සංශෝධනය කරලා තියෙන්නේ. මිල සංශෝධනය සහිතව ලේඛනය මේ. මිල සංශෝධනය සහිතව ලේඛනය. මේක ප්‍රමාණය සංශෝධනයකුත් හදන්න පුළුවන්. මම ඒකත් මෙතනම මට ගහන්න ඉඩ තියෙනවා නම් හොඳයි. ඔයාලට පෙන්වන්න ලේසි මට. මේක පොඩි කරන්න බෑනේ. පොඩි කරන්න පුළුවන්. right. මං එහෙනම් ඔන්න ලේඛනයේ ගහනවා ප්‍රමාණය සංශෝධනය යටතේ. right? ප්‍රමාණය සංශෝධනය යටතේ. බලාගෙන ඉන්න මොකද්ද කරන්න කියලා. right? මිල මෙන්න සැපියුම් ප්‍රමාණය 2 4 6 8 10. තේරුණාද? දෙකේදී 20 40 60 80 100 කොහොමද තිබුණේ? දැන් බද්දට පසු එක මේ QST බලන්න මිල සංශෝධනයක් කරන්නේ නැහැ. ඒ මිල හැමම තියාගෙන ප්‍රමාණය සංශෝධනය කරන්න හදන. මෙතන මිල සංශෝධනය කරා මේ. ඔයාලට පේනව නේද මේ මිල සංශෝධනය කරා. right? දැන් බලන්න මම අලුත් ප්‍රමාණය දානවා මේ විදිහට බලලා. මම ඒකයි මෙතන මේ දෙකම එක තැනට ගත්තවට පෙන්වන්න ලේසි වෙන්න. වෙනද රුපියල් 10ට 100ක් සපයන්න කැමැත්තෙන් හිටිය නිෂ්පාදකයා අද රුපියල් 10ට සපයන්නේ 80යි. 80යි. සැපියුම අධෛර්යමත් වෙලා පේනව නේද? එදා 10ට 100ක් අද 10ට 80යි. එදා 8ට මේ එදා බද්දට පෙර 8ට 80ක් සපයන්න හිටිය මිනිස්සයා අද 8 වෙනකොට සපයන්න කැමති 60යි. මේ 60යි. එදා 6ට 60ක් සපයන්න බලාපොරොත්තු වෙච්ච මේ විකුණුම් කරුවා අද 6ට 40යි සපයන්න කැමති. එහෙනම් 20 බිංදුව. එහෙනම් සැපියුම එදාට වඩා හැම එකේම මොන වෙලාද? අඩු වෙලා. ඒ කියන්නේ සැපියුම අඩු වෙනවා. ඒ කියන්නේ සැපියුම අධෛර්යමත් වෙනවා. බදු ගැහුවෙන් පස්සේ නිෂ්පාදකයාගේ සැපියුම අධෛර්යමත් වෙනවා. හේතුව සැපියුම කියලා කියන්නේ කොහොමත් බද්ද කියලා කියන්නේ කොහොමත් බදු ගැව්වහම නිෂ්පාදකයාගේ විචල්්‍ය පිරිවැය වැඩි වෙනවා. එතකොට ඉතින් එයා සපයන්න කැමති ප්‍රමාණය අඩු වෙනවා. ඒ නිසා සැපියුම අඩු වෙනකොට ඔයාලට පේනවා සැපියුම වක්‍රය වමට විතැන් වෙනවා. එක සමාන්තරව යන්න හේතුව මම කිව්ව මේක මොන බද්දක්ද? ඒකක බද්දක්. හැම වෙලෙම වක්‍ර දෙක අතර සිරස් උසින් පේන්නේ ඒකක බද්ද කියලාත් කිව්වා. මම ගොඩාක් දේවල් කතා කරා ඔයත් එක්ක. මං හිතනවා මං කියන ඒවා තේරෙනවා ඇති කියලා. මේව නිකම්ම කටපාඩමින් වක්‍රය නිකන් ඩොග් ගලවමට දානට වඩා මෙහෙම පෙන්වුවම හොඳයි. මේකට කියනවා මිල සංශෝධනයේ සහිත
ලේඛනය මේකට කියන ප්‍රමාණය මේ ක්‍රම දෙකෙන් කෝක විභාගයට එයිද කියලා අපි දන්නේ නැහැ. නිසා දෙකම දැනගෙන යන්න ඕන. හදිස්සියවත් උඩේකින් දුන්නොත් ඔයා බද්දෙන් පස්සේ මේ ST අඳින්න ගන්නේ මෙන්න මේ තීරුවයි මේ තීරුවයි. 4ේදී 20යි. එහෙම තියලා තියෙන්නේ මේ 4ේදී 20යි. 6ේදී 40යි. තියේදී අඳින්න තියෙන්නේ. ඔයා මේ දෙකෙන් අඳින්න ගත්තොත් අඳින්න තියෙන්නේ මෙන්න මේ මිලයි අලුත් දැන් සැපයුමයි. මේ දෙකේදී බිඳුවයි. 4ේදී 20යි. 6ේදී 40යි. ඒත් එන්නේ මේකම තමයි. right? එහෙනම් බද්දෙන් පස්සේ ලේඛනය මිල සංශෝධනය ප්‍රමාණය සංශෝධනය දෙකෙන් මොන්න හදන විදිය කියලා දුන්නා. මෙන්න මේ ලේඛනය තුලින් මට සමීකරණ තුනක් නිර්මාණය කර ගැනීමේ හැකියාව තියෙනවා. මම මේ සමීකරණ තුන ලියනවා මෙන්න මෙහෙම. එකක් තමයි PB සමානයි මේ PB කියන්නේ 4. 4 සමාන වෙන්නේ මේ දෙකට දෙක එකතු කරාම. 6 සමානයි 4ට දෙක එකතු කරාම. 8 සමානයි 6ට දෙක එකතු කරාම. එහෙනම් PB හැදෙන්නේ PS ධන T. PS ධන T. right? එතකොට PS හැදෙන්නේ කොහොමද? PS කියන්නේ 2 4 පැත්තනේ. ඉතින් 2 හැදෙන්නේ මේ මෙයාගෙන් 4ෙන් 2 අඩු කරනවා. 6ෙන් 2 අඩු කරනවා. 8ෙන් 2 අඩු කරනවා. එහෙමනේ. එහෙනම් PB ගෙන් T අඩු කරනවා. PB ගෙන් T අඩු කරනවා. T හදන්නේ කොහොමද? ටැක්ස් එක. ටැක්ස් එක හදන්නේ ටැක්ස් එක දෙකයිනේ. 4ෙන් 2යි, 6ෙන් 4යි, 8ෙන් 6යි. එහෙනම් PB ගෙන් PS අඩු කරනවා. right? PB ගෙන් PS අඩු කරනවා. ඔන්න පොඩි සමීකරණ තුනක් මේවා ඉතින් කඩපාඩම් කරන්න අවශ්‍ය නැහැ. අනිත් එක තමයි ගණන් හදාගෙන ඉස්සරහට යනකොට ඔය PB ද PS දේව අවශ්‍ය නැහැ. නිකම්ම අපි P කියලා දාගෙන හදනවා. මේ සමහර ළමයි මතක තියාගන්න P කියන්නේ පාරි B කියන්නේ භෝගිකයයි කියලා. කොහොම හරි. හරිද? P කියන්නේ price, B කියන්නේ buyer කියන එක. buyer කියන්නේ මිලදී ගන්න කෙනානේ. හරිද? මෙතන කියන්නේ P කියන්නේ price, S කියන්නේ supply. හරිද? මේ ගැනුම්කරු ගෙවන මිල මේ විකුණුම්කරු ලබන සුද්ධ මිල. T කියන්නේ tax කියන එක. right? එහෙනම් දරුවනේ ඔන්න සමීකරණ තුන මෙන්න වක්‍රය මෙන්න ලේඛන දෙක. මම හිතනවා ඉතාමත් හොඳින් පැහැදිලි වෙන්න ඇති කියලා ඔබට බද්ද මූලිකම සංකල්පය මුලින්ම පැහැදිලි කරපු ටික. right? ඉතින් මේ ටික අපිට තියෙනවා සටහන් කර ගැනීමක් කරන්න අපිට ඔබගේ ඔපු PDF එකේ ඇති මේ නිබන්ධන මේ මාස වල ගෙන්න ගැනීමේ හැකියාව තියෙනවා. ඒකත් මතක් කරන්න ඕන. පෙර මාසවල ටියුට්ස් ඇති අපිට මේ මාසේ එවන්න නේද? අපි ගොඩක් වැඩ ප්‍රමාණයක් කරා 20 26ට අපේ නිවාඩු සතිය අරගෙන ඉතින් ඒවත් එක්ක දරුවන්ට පුළුවන් ඔන්න ලබන සතියේ ඉඳලා නිබන්ධන ලබා ගන්න. අර අපි මුලින්ම කියපු WhatsApp නම්බර් එකට මැසේජ් එකක් දාලා right? හොඳයි. අපිට එහෙනම් මේ ටික කතා කරන්න තමයි තියෙන්නේ ලස්සනට. අපි එමු ටියුට් එකට සැපියුම් කරු මත ඒකක බදු පැනවීම. right. ඔක්කොම ස්ලයිඩ් එකට යමු එහෙනම් මේ ටික පැහැදිලි කරානේ. මම හිතනවා තේරෙන්නේ නැති කියලා. සැපියුම් කරු මත ඒකක බද්දක් පැනවීම. මේකේ බලන්න සැපියුම් කරු මත බද්දක් පැනවූ විට බද්ද නිසා අමතර පිරිවැයක් මං කොනේ ආණ්ඩුවට ගණනවා තමගේ විචාල පිරිවැය ඉහළ යනවා. දැරීමට සිදුවෙන නිෂ්පාදන පිරිවැය ඉහළ යනවා. මේ නිසා ඔවුන් බදු පැනවීමට පෙර සැලසුම් කරන ප්‍රමාණයම සැපීම සඳහා පෙරට වඩා වැඩි මිලක් අපේක්ෂා කරයි. ඒ අනුව බද්දෙන් පස්සේ ගැනුම්කරුවන් විසින් ගෙවිය යුතු මිල බද්දේ ප්‍රමාණයෙන් ඉහළ යයි. මෙන්න මේ දෙක ලියා ගන්න තියෙනවා. PB බද්දට පෙර PB සමානයි PS දෙකම සමානයි. හැබැයි බද්දට පස්සේ PB PS ධන T කියලා තමයි ආවේ. මම අර ලියලා පෙන්නුවේ ඒකේ. ඒව ලියා ගන්න දැනට PS ධන T. right. හරි නේද? ඊට පස්සේ නිදසුණක් තියෙනවා දරුවෝ. මේ දෙකම ලියා ගන්න ඇති කියලා මම හිතනවා. ඊට පස්සේ නිදසුණක් තියෙනවා. අර අපි කිව්වා වගේම නිදසුණක්. ටැක්ස් එක රුපියල් 2යි කියලා කියනවා. ඔයාට කියනවා මේක
බද්දෙන් පස්සේ සැපියුම් ලේඛනය පළවෙනි එකේ තියෙනවා මිල සංශෝධනය යටතේ. මම ඒක දැම්මේ නැහැ පේන නිසා. මං මිල සංශෝධනය යටතේ ලේඛනයයි ප්‍රමාණය සංශෝධනය යටතේ ලේඛනයයි දෙකම හදලා පෙන්නුවනේ. මං ඕනනම් ආයිමත් එතෙන්ට ඔයාලට ගෙනියන්නම් බලන්න ලේසි වෙන්න. මගේ ගාන මේ තියෙන මිල සංශෝධනය එක උඩ ලේඛනේ මේ තියෙන ප්‍රමාණ සංශෝධනය. මම හැදුවේ කොහොමද මම ආයි පාරක් පෙන්නුවොත් දෙකේදි 20ක් සැපියුම් කරපු මිනිස්සයා දැන් කියනවා මට රුපියල් 2ක් මදි අඩු වශයෙන් 4ක් ඕන. ඒ කියන්නේ ටැක්ස් එක එකතු කරලා තමයි ගත්තේ. මේ 2යි 2යි 4යි එහෙම. ටැක්ස් එක දාගෙන ගියා. ප්‍රමාණ සංශෝධනය ගත්තේ 10 දී වෙනද 100ක් සැපියුවා දැන් 10 දී 80යි සපයන් ලිව්වා. වෙනද 8 දී 80යි දැන් 8 දී 60යි ඒ විදිහට. ඒ නිසා මම ඔයාට යෝජනාවක් කරන ඔන්න පුතා ලේඛන දෙක තනියම හදන්න. මම ඊට පස්සේ ඇවිල්ලා ඔයාට පෙන්වන්නම් උත්තරේ දාලා හරිද වැරදිද කියලා. රයිට්. එහෙනම් රෝමි ලක්කන් 1යි රෝමි ලක්කන් 2යි තනියම කරන්නකෝ බලන්න. රයිට්. මං හිතනවා කාලේ ඇති කියලා ගොඩක් කාලේ දුන්නා. අපි ගියොත් කෙලින්ම ටියුට් එකට මං උත්තරේ පෙන්නනවට වඩා ඔන්න බලන්න මේකනේ කතාව. මෙන්න මේක තමයි කතන්දරේ. රයිට්. බලාගෙන ඉන්න. අපිට කියනවා මෙන්න මිල මෙන්න සැපියුම් ප්‍රමාණය රයිට්. අපිට කියනවා ටැක්ස් එක රුපියල් 2යිලු. එහෙනම් මෙතන දාන්න ඕන 2 2 2 2 2. එතකොට හදන විදියත් කියලා තියෙනවා. ඉතින් හැබැයි මේක නේද PB හැදෙන්නේ PS ධන T කියලා. වෙනද 50ක් සපයන්න 2ක් බලාපොරොත්තු වුණාට අද 4ක්වත් ඕන. 6යි.
8යි 10යි 12යි right මේක තමයි ලේඛනයට එන්නේ පොඩක් බලන්න හරිද කියලා තමන්ගේ උත්තරේ right පළවෙනි ලේඛනේ එන්න ඕන ඔය විදියට right හරි නේද එහෙනම් අපි එකකින් පොඩක් එක්සිට් වෙලා ඊළඟ ලේඛනයට ගියොත් ඊළඟ ලේඛනේ හරිද අපි මෙතන එකයි මෙතන එකයි දෙකම පෙන්නගෙන කරා නම් මට ලේසි right මෙතන තිබුණේ දෙක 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 දෙකනේ 4 6 8 10 12 මම මේකේ ප්‍රසන්ටේෂන් ස්ලයිඩ් එකෙත් පෙන්නන්නම් උත්තරේ හරිද පොඩියට පේන්නේ මේක පේන්නේ නැද්ද දන්නෙත් නැහැ වෙනදා වාට පේනවා රුපියල් 10ට ඒකක 250ක් සැපෙව්වා වගේ ටියුටේ බැලුවම පේනවා 10ට 250 අද 10ට සපයන්නේ 200යි එහෙනම් මෙතෙන් එන්නේ 200 right එදා 8ට 200ක් සැපෙව්වද අද 8ට සපයන්නේ 150යි එදා 6ට 150ක් සැපෙව්වද අද 6ට 100යි එහෙනම් මෙතෙන්ට 50යි මෙතෙන්ට 0යි right ඕක තමයි ඉන්නේ මේක ටිකක් පේනවද දන්නේ 0 50 100 150 200 right මේක මම ඔයාලට විස්තරාත්මකව ලස්සනට පෙන්නන්නම් ප්‍රසන්ටේෂන් ස්ලයිඩ් එකට ගිහිල්ලා පළවෙනි ලේඛනේ මෙන්න මේ විදිහට එන්නේ පළවෙනි ලේඛනේ මේ විදිහට එන්නේ right දෙවෙනි ලේඛනේ එන්නේ මෙන්න මේ විදිහට ඔන්න දෙවෙනි ලේඛනේ මෙන්න මේ විදිහට හරි නේද right අපි එහෙනම් මේකේ දැන් තියෙන්නේ අපිට පුතා ඊළඟට නිෂ්පාදකයා මත පනවන ලබන ඒකක බද්ධ සැපියුම් ලේඛනය ඉවරයි සැපියුම් වක්‍රයෙන් පෙන්වන්නේ කොහොමද කියලා කතා කරන්න. ඉතින් ඇත්තටම ඒක පෙන්වන්නේ මෙන්න මේ විදියට. මේ ලේඛනෙන් අරන් අඳිනවා නම් මුලින්ම කරන්න ඕන අපි 2 4 6 8 10යි මෙන්න මේ සැපියුම් ප්‍රමාණය තියලා මුලින්ම බද්දට පෙරේක ඇඳ ගන්න ඕන. right? මම ඒක නිකන් පෙන්නුවොත් මෙන්න මේ විදියට. මුලින්ම මම නිකන් වරේ මන් දාන්නම් මම නිකන් පෙන්නනවා මෙහෙට QS මෙහෙට 0 මෙහෙට P කියලා දාලා මේක 2 4 6 8 10 මම කලින් පෙන්නුවා මේක හරිද මේ පැත්තට 50 100 150 200 250 මුලින්ම දෙකේදි 50යි හතරේදි 100යි මුල් එක අඳින මේ විදිහට දෙකේදි 50යි හතරේදි 100යි කියලා ඔහොම අඳිනවා S ඊට බද්දට පස්සේ සැපියුම් වක්‍රය අඳිනකොට ගන්න මෙන්න මේ දෙක මෙන්න මේ දෙක right මෙන්න මේක මෙන්න මේ කොලම් එකයි මෙන්න මේ කොලම් එකයි කොහොමද හතරේදි 50යි හයේදි 100යි විදිහට තියන්නේ හතරේදි 50 මෙන්න
මං වෙන පාට පෑනක් ගත්තොත් 4 දී 50 මෙතන. 6 දී 100 ඔහොම. එහෙනම් අලුත් එකේ එන්නේ මෙහෙම ST කියලා. එහෙම තමයි ඇඳ ගන්න තියෙන්නේ right. මේ සෑම තැනකම මම කිව්වා සිරස් උස සමාන වෙනවා ඒකක බද්ධ කියලා. මම ඔහොම තමයි පෙන්වුවේ. ඒකක බද්ධ right. එතකොට මේ අලුතෙන් මම මේ දුමුරු පාටින් ඇඳපු ST කියන කර්ව් එක අපිට ප්‍රමාණය සංශෝධනය කිනුත් අඳින්න පුළුවන්. ඒකේ මිලයි බද්ධට පසු සැපීම ප්‍රමාණය තමයි ගන්න තියෙන්නේ right. එහෙනම් මේ ලේඛනෙනුත් ඒක අඳිනවා නම් මෙන්න මේ මිලයි මෙන්න මේකයි තමයි අඳින්න තියෙන්නේ. ඒව මේ යටින් ටයිප් කරලා තියෙන්නේ. මේ ලේඛනෙත් තියෙන යටින් වාක්‍යයක් ඒක highlight කරගන්න. මේ ලේඛනෙත් තියෙන මේ යටින් වාක්‍යයක් ඒක highlight කරගන්න. ඔන්න එහෙනම් curve එක අඳින විදිය ලස්සන ඇඳ ගන්න බලාගෙන. මුලින්ම මේ බද්දර පෙර එක අඳින්න. right පේනව නේද මේකේ? මේ පැත්තට මිල P මේ පැත්ත QS වෙන් කරලා තියෙන්නේ 50 100 50 මෙතන 100 එන්න ඕනනේ. ඔව්. දෙකේදී 50යි දෙකේදී 50යි හතරේදී 100 නේද එන්නේ? හතරේදී 100යි හයේදී 150යි එහෙමනේ. ඔය මේ මෙතන චූට්ටක් වැරදිලා තියෙනවා. මෙතනට එන්න ඕන 100. මෙතන 100 එන්නේ. මෙතනට 150. මෙතනට 200 මෙතන 250. මෙතෙන්ට 100 50 100 150 200 250 ඒ විදිහට ඒක ඇඳ ගන්න මේ පැත්ත 2 4 6 8 10 බිංදුව 2 4 මුලින් මේ බද්දට පෙර එක අඳින්න ඊට පස්සේ බද්දට පසු එක අඳින්න සංගල වරහන දාලා මෙම කඩේලි දාලා ලියන්න ඒකක බද්ද සැපිම වක්‍ර දෙක අතර සිරස් උස නිතරම ඒකක බද්ද right ඒක ඉවර කරලා දාන්න chat එකට message එකක් ඉවරයි කියලා
රයිට්. මං හිතන්නේ කාලය ප්‍රමාණවත්. අ, හොඳයි. අපි එනම් ඉතුරු කොටසට යමු නේද? මේක ඔක්කොම ටික සටහන් කරගන්න ඇති. ඊට පස්සේ බද්දෙන් පස්සේ සැපියුම් සමීකරණය කියන කොටස තමයි අපිට තියෙන්නේ. බද්දෙන් පසු සැපියුම් සමීකරණය. රයිට්. මේ බලන්න මම ඔයාලට ඒක පැහැදිලි කරන්න මෙන්න මේ විදියට. ඔයාලට මෙන්න මේ සමීකරණ තුන මතකයිනේ නේ? ඔව්. PB සමානයි PS ධන T, PS සමානයි PB ඍණ T. ඒ ටික මතකයි. රයිට්. එහෙනම් රයිට්. පොඩ්ඩක් ඉන්න ළමයි මම මේ බෝඩ් එක හදාගන්න හරියට. රයිට්. ඔය ඇති. නේද? ඒක පේනවනේ. හරි. දැන් ඔයා හිතන්න ඔන්න සැපියුම් සමීකරණයක් තියෙනවා QS සමානයි කොහොමද සැපියුම් සමීකරණය එන්නේ A ධන BP කියලානේ දරුවෝ. රයිට්. එතකොට අපි හිතන්න සැපියුම් සමීකරණයක් තියෙනවා QS සමානයි අපි හිතමු 20 ධන 2යි P 20 ධන 2යි P මේ ගානේ මම නිකන් දැන් මේ හිතලා ටැක්ස් එක රුපියල් 2යි කියලා හිතන්න. රයිට්. ටැක්ස් එක රුපියල් 2යි කියලා හිතන්න. එතකොට ඇත්තටම මේ මෙතන තියෙන්නේ වෙන කවුරුත් නෙමෙයි මෙතන තියෙන්නේ මේ PS තමයි තියෙන්නේ. මෙතන තියෙන්නේ PS. මෙන්න මෙතන තියෙන්නේ PS. ඔන්න රයිට් හරිද? දැන් බද්දෙන් පස්සේ සැපියුම් සමීකරණය හදන්න යන්නේ. බද්දෙන් පස්සේ සැපියුම් සමීකරණය හදන නිසා මම QST කියලා දාගත්තා. එහෙනම් 20 ධන 2 දැන් මම පෙන්නන්නම් මෙතනින් බද්දෙන් පස්සේ ඔයාලට පේනවා මේ PS හැදෙන්නේ කොහොමද? PB ගෙන් T අඩු කරලා. මේ PS හැදෙන්නේ PB ගෙන් T අඩු කරලානේ. එහෙනම් මම මෙතන PS වෙනුවට දාගන්නවා PB ඍණ T කියලා. මම කරපුව තේරෙනවා නේද? මෙතන PS එක හැදෙන්නේ බද්දෙන් පස්සේ ඕන කෙනෙක්ට පේන මෙතන තියෙන්නේ PS හැදෙන්නේ PB ඍණ T. ඒක මම ආදේශ කරා PB ඍණ T කියලා. හැබැයි මතක තියාගන්න ඕන දරුවෝ මේ ගණන් ඉස්සරහට හදාගෙන යනකොට අපි මේ PS PB දදා දඟලන්නේ නැහැ. මෙතන PS PB දදා දඟලන්නේ කෙලින්ම අපි ගලපන්නේ QS සමානයි 20 ධන 2යි P QST සමානයි 20 ධන 2 වරහන් ඇතුලේ P ඍණ T. ඔන්න ඔහම තමයි ගලපන්නේ. ටක් ගාලා. හරිද? මේ මම මුලින්ම පැහැදිලි කරන නිසා තමයි මේක හරිම තියරියට කියලා දෙන්න නිසා තමයි ලස්සනට මේ පිටන තියෙන PS මෙතන PB ඍණ T දාලා කියලා ගන්නෙ. රයිට්? මෙතන මේ PB PS නොදැම්මයි කියලා කිසිම වරදක් නැහැ විභාගෙදී. ඒවාට ලකුණු එහෙම PBට PSට ලකුණු වෙන්නේ නැහැ. රයිට්? හොඳයි. දැන් මම මේ ගාන හදනවා. QST සමානයි 20 ධන 2 PB ඍණ ටැක්ස් එක 2යිනේ ආදේශ කරා. QST සමානයි 20 ධන 2යි PB මේ 2 PB කින් ගුණ වෙනවා ඍණ දෙවරක් 2 4යි. හරිද? දෙවරක් 2 4යි. ධනයි ඍණයි ඍණ. රයිට් මේ ධනයි ඍණයි ඍණනේ. රයිට්. දැන් මේකෙන් හදන්නේ අපි QST සමානයි 20න් 4ක් ගියාම 16යි. ධන 2යි PB. මේක තමයි බද්දට පස්සේ සැපියුම් සමීකරණය. මම මේකෙන් පුංචි දෙයක් කියලා දෙන්නම් ඔයාට දෙවල් දෙක තුනක්ම බලාගෙන ඉන්න. මතක ඇති බද්දට පස්සේ සැපියුම් වක්‍රය ගියේ මෙන්න මේ විදියට. බද්දට පස්සේ සැපියුම් වක්‍රය ගියේ මෙන්න මේ විදියට. මේක S බද්දට පස්සේ සැපියුම් වක්‍රය ගියේ මේ විදියට.
මෙන්න මේ විදිහට තමයි ගියේ ලස්සනට. ST මතකද? මං කිව්වා මේ විදිහට සමාන්තරව මේ කර්ව් එකට මේ කර්ව් එක සමාන්තරව යන්නේ ඒකක බද්ධක් නිසා කියලා. ඇත්තටම මේ විදිහට සමාන්තරව යන වක්‍රවල බෑවුම එකිනෙකට සමානයි. ඒක ඔයාලට පේනවා ඇති බෑවුම එකිනෙකට සමානයි කියලා. අ, මෙතන පටන් ගන්න තැන මේකනේ බෑවුම කියන්නේ. B තමයි බෑවුම කියන්නේ. B තමයි බෑවුම කියලා කියන්නේ. එහෙනම් මෙතන 2යි. බද්දට පෙරත් 2යි. බද්දට පසු බලන්නකෝ. ඒත් බෑවුම 2යි. එහෙනම් බෑවුම වෙනස් වෙලා නැහැ. ලස්සනට ඒක කර්ව් එකෙනුත් පේනවා. සමීකරණනුත් පේනවා. අන්තක්ඛණ්ඩය වෙනස් වෙලා කලින් අන්තක්ඛණ්ඩය 20යි දැන් අන්තක්ඛණ්ඩය 16යි. අන්තක්ඛණ්ඩේ පමණක් වෙනස් වෙලා තියෙනවා සමීකරණය තුලනුත් පේනවා ඒක වක්‍රනුත් පේනවා. මම හිතනවා මේ වගේ විශේෂ තැන් ටික පොඩ්ඩක් ඔයාලට පැහැදිලි වෙති කියලා. ඒකක බද්දක් පැනවීම එහෙනම් සමීකරණයට ගලපන විදිය තමයි ඔය. මම පුංචි රහසක් කියනවා කාටවත් කියලා දෙන්න එපා. හොඳම යාළුවට විතරක් කියලා දෙන්න. මතකත් දන්නේ නැහැ බද්ද ලේඛනයට ගලපපු විදිය. මෙන්න ගලපපු විදිය මේ ගලපපු විදිය තමයි 2ට 2 එකතු කරලා 4 ගත්තා. 4ට 2ක් එකතු කරලා 6 ගත්තා. 6ට 2ක් right? මේ ලේඛනය ගැන හිතන්න එපා මේක විතරයි. එහෙනම් බද්ද ලේඛනයට ගැලපුවේ කොහොමද? PS ට T එකතු කරලා. ඒ කියන්නේ නිකන් මම ඔය S කතන්දරයි අනම්මනම් කතන්දර අයින් කරොත් බද්ද ලේඛනයට ගැලපුවේ P ධන T. P ධන T මේ ධන ලකුණ T. හැබැයි දැන් සමීකරණයට ගලපුවේ කොහොමද? සමීකරණයට ගලපුවේ P ඍණ T right? මෙන්න සමීකරණයට ගලපු විදිය. සමීකරණයට ගලපුවේ P ඍණ T මේ P ඍණ T මේ B යනම් මම අයින් කරන P ඍණ T. ඒ නිසා පැත්තකින් ලියා ගන්න ඕන පොඩි තරුවක් දාලා ඔයාගේ ටියුට් එකේ ඔය ඉඩ තියෙන තැනකින් ටියුට් එකේම ලියා ගන්න නෝට් එකක් දාලා තරුවක් දාලා ලියා ගන්න. මම මේ ලියන එක ලියා ගන්න. මේ විදිහට ලියා ගන්න. මෙහෙම ලියා ගන්න. බද්ද කමාවක් දාන්න ඒකක බද්ද කියලා ලියමුනේ. ඔව්. ඒකක බද්ද කියලා කමාවක් දාලා ලියා ගන්න. ලේඛනයට සමීකරණයට කියලා දාලා ඔහොම ටියුට් එකෙම ලියා ගන්න. හරිද? ලේඛනයට ගැලපෙන්නේ කොහොමද? P ධන T මේක P ඍණ T වේ. ඒකක බද්ද ලේඛනයට P ධන T සමීකරණයට P ඍණ T ලෙස ගලපන්න කියලා ලිව්වත් වරදක් නැහැ. වේ කියලා දැම්මත් කෙටියෙන් ඇති. හරිද? right. ඕක ලස්සන ලියලා මෙහෙම කොටු කරගන්න. පොතේ කොහෙන් හරි කොටු කරගන්නකෝ ඕක. ඒකක බද්ද ඒකක බද්ද පළවෙනි පොයින්ට් එක ලේඛනයට ඊතලයක් P ධන T සමීකරණයට P ඍණ T ලෙස ගලපන්න කිව්වත් එකයි වේ කියලා ලිව්වත් එකයි. මම අර නිකන් ෂෝට් ෆෝම් නිකන් පොඩි ෂෝට් ෆෝම් එකෙන් දුන්නේ එක මතක තියාගන්න එක. right. එහෙනම් සමීකරණ විදි ගලපන විදිය අපි ඔන්න ඉගෙනුවා. අපි ඒකට එහෙනම් වැඩේ හරි නේද? right. එහෙනම් අපි ආව ස්ලයිඩ් එකට ආවොත් මේ කර්ව් එක අඳින විදිය ඉගෙනුවානේ. බද්දෙන් පස්සෙ අපිම සමීකරණය. මෙන්න මේක ලියා ගන්න තියෙනවා අපිට. right. මෙතන මේ ලියන්න තියෙන සමීකරණයට ගලපන විදිය නෙවෙයි සූත්‍රය. ගැනුම් කරු ගෙවන මිල ගලපන විදිය මේ කොටුවේ මේක ලියා ගන්න. ඊට පස්සේ අපිට ගණක් හදන්න පුළුවන්. මේක ලියා ගන්නකො ඉස්සෙල්ලා. මම මේ දෙකක් දැම්මොත් මේ දෙකත් ලියාගතයි පේන්නනේ. ඔය කොටුවේ තියෙන එකයි මේ දෙකත් ලියන්න තියෙනවනේ මේ දෙකත් ලියා ගන්න. හිස්තනේ කොටුවට පහලින් තියෙනවා මේ වාක්‍ය දීලා හිත සමීකරණ පහත් සමීකරණ ව්‍යුත්පන්න කළයි කියලා. ඒ වාක්‍ය එතන වාක්‍යෙට පහලින් මේ දෙක ලියා ගන්න.
රයිට්. මං හිතන්නේ ඇති කාලේ ලියාගත්ත නේද? හොඳයි. මේක ලියලා මේ දෙක ලියත. මම මේ ඔක්කොම ටික කලින් කියලා දුන්නු ඒවා හොඳේ. මේ මගේ බෝඩ් එකේ දැන් මේ ප්‍රසන්ටේෂන් ස්ලයිඩ් එකේ ලියා ගන්න විතරයි බලලා මේකෙන් බලලා ලියා ගන්න තියෙන්නේ. ඊට පස්සෙත් අපිට රූල් දෙකක් තියෙනවා තව. මෙන්න මේ දෙක ලියා ගන්න. ඕකත් මම දැන් කියලා දුන්නා නෙමෙයි. මේ තියෙන බද්දට පෙර එක මම කොහොනේ මෙතන PS පස්සේ PS උනේ PB ඍණ PT මේ දාන්න. පස්සේ මේ PS PB මගුල් දාන්නේ නැහැ. කෙලින්ම P විතරයි P ඍණ T කියලා විතරයි දාන්නේ. හරිද? දැනට ඕක ලියා ගන්න. රයිට්. මං හිතන්නේ ඇති කාලේ දැන් අපි දන්නවා සමීකරණයට ගලපන විදිය ලේඛනයට ගලපන විදිය. රයිට්. අපිට පුංචි නිදසුනක් තියෙනවා. අපේ නිදසුන කරන්න ටියුට් එකට ගියොත් ඔයාට ඇති නේද මේ ලොකු වුණා. පේනවනේ. රයිට්. පද්දෙන් පසු සැපියුම් සමීකරණය. රයිට්. මේකනේ අපිට හදන්න තියෙන්නේ. ඕක හදන්න තියෙන්නේ. මම මේක හදලා පෙන්නනවා. ඔයාලට මම තනියම කරන්න ගානකුත් දෙනවා. මම පොතේ ගාන නිසා තනියම කරනවා. රයිට්. භාණ්ඩයක සැපියුම් ශ්‍රිතිය QS සමාන ඍණ 10 ධන 4යි PS වේ. භාණ්ඩයේ මේ S අනම්මනම් ඒව පස්සේ හලනවා අපි දැනට මේක මේ තියෙන නිසා අපි දැනට දානවා. මාකින් ස්කීම් වලත් ඔය S අනම්මනම් දාන්නේ නැහැ බොහෝ විට. නිකම්ම තමයි හදන්නේ. හරිද? එහෙනම් ලියා ගන්නවා QS සමානයි ඍණ 10 ධන 4යි PS. භාණ්ඩය මත සෑම ඒකකයක් මාස පාසම රුපියල් 2ක අලෙවි බද්දල්ලු. එහෙනම් QST සමානයි
ඍණ 10 ධන 4යි PS හැදෙන්නේ PB ඍණ T. ප්‍රගුණය ඔහොම කියලා හැදෙන්නේ නේ. නිකන් P ඍණ T කියලා හිතා ගන්නවා සමීකරණයට. ලේඛනයට නම් P ධන T. ඒක ලියා ගන්න ඇතිනේ. QST සමානයි QST සමානයි ඍණ 10 ධන 4යි PB ඍණ ටැක්ස් එක රුපියල් 2යිනේ 2යි. එහෙනම් QST සමානයි ඍණ 10 ධන 4යි PB ධනයි ඍණයි ඍණ 4 වරක් 2 8යි. right. එහෙනම් එන්නේ QST සමානයි ඍණ 10යි ඍණ 8යි ඍණ 18යි. ධන 4යි PB 4යි PB ඩබල් ඉරි ගහක්. ඍණ 10 ධන 4යි PS භාණ්ඩය ලියවන සෑම එකම කියලා තියෙනවානේ. එතකොට මේ විදිහට ලස්සන ලියලා හිර ගහ ගන්න. හදා ගන්න. right. කාලය ඇති නේද? හොඳයි. අපි එකකින් අයින් වුණා. ඊට පස්සේ මොකද්ද තියෙන්නේ මේ? ඒක. right. ඊට කලින් අපි ඔන්න තව අතිරේක ගාණක් දෙනවාට තනියම කරන්න කරමු. හොඳයි. ඔයාලා ලියා ගන්න QS සමානයි 40 ධන 2යි P. මේක අතිරේක ප්‍රශ්නයක්. ඔයා පුංචි ඉඩ තියෙන තැනකින් ලියා ගන්න. හරිද? අතිරේක ප්‍රශ්නය. අතිරේක ප්‍රශ්නයකි. QS සමානයි 40 ධන 2යි P. 2යි P. ටැක්ස් එක සමානයි රුපියල් 5යි. 5යි. යටින් ලියන්න වෙනම බද්දෙන් පසු සැපියුම් සමීකරණය දක්වන්න. හදන බලන්න තනියම. හදන බලන්න තනියම.
right අපේ පොඩ මේ YouTube එකේ පුතාට සිග්නල් අවුලක් දුකේ කට් වෙනවා මම ඒකයි ආයිමත් එක ලයිව් එකකට දැම්මා 40 ධන 2 දෙකයි p ඕ දෙකයි p දෙකයි p ධන ඍණ ඍණ අපි ටැක්ස් එක ආදේශ කරලා ඉමු ඉස්සෙල්ලා නේද දෙක p ටැක්ස් එක 5යිනේ 5 දානවා right qs සමානයි 40 ධන 2 p ධන ඍණ ඍණ දෙවරක් පා 10යි හරිද qs සමානයි 40න් 10ක් ගියාම 30යි 30 ධන 2යි p 30 ධන 2යි p ඕක තමයි බද්දෙන් පස්සේ සැපියුම් සමීකරණය ඔන්න හදාගන්න හරි කට්ටිය හරි දාගන්න right 30 ධන 2යි p හරි නේද right අපි අද දවසේ කරන අවසාන කොටසට එනවා බද්ධ සැපියුම් වක්‍රයට කොහොමද සමානුපාතික බද්ධ ගලපන්නේ ලේඛනයට කියලා right මම පොඩ්ඩක් ආයි මුලට ගිහිල්ලා පැහැදිලි කිරීමක් කරෝති අද කරපු කොටස ඔබ දන්නවා අපි බද්ධ සම්බන්ධයෙන් කතා කරා බද්ධ විකුණුම් කරුට පනවන ඒකක බද්ධ මේක අපි ලස්සනට දැන් ලේඛනයට සහ සමීකරණයට ගලපන විදිය කතා කරා. ලේඛනයට ගැලපුවා p ධන t සමීකරණයට ගැලපුවා p ඍණ t ආකාරයෙන්. දැන් තියෙන්නේ ප්‍රතිශතක බද්ධ කතා කරන්න. දැන් තියෙන්නේ ප්‍රතිශතක බද්ධ ලේඛනයටයි සමීකරණයටයි ගලපන්න. ඒකේ එච්චරයි තියෙන්නේ අපිට මේකෙන් එහාට නම් මේ දෙකකින් විතරනේ තව එහාට තියෙනවා කතා කරන්න. ඒවා next week වල යනවා අපි කතා කරගෙන. මෙතන ප්‍රතිශතක බද්ධ ලේඛනයයි සමීකරණයයි ගැලපෙම පස්සේ අද කොටසින් ඒක අවසන් වෙනවා. ආයිමත් නැවත නෑ සිලබස් එකේ අපිට එතනින් එහාට ලොකුට කතා කරන්න. මේ වගේමයි අපිට තියෙන්නේ ලේඛනයට සහ වක්‍රයට ගලපගෙන යන්න. right? එහෙනම් මම ඒක පෙන්නුවොත් ඔබට ඔන්න අලුත් පිටුවකට ගිහිල්ලා ඔන්න බලාගෙන ඉන්න මෙන්න ලේඛනය. p 2 4 6 8 10 අර කලින් ලේඛනයමයි QS මේක මිල සංශෝධනයේ විතරක් සහිතව ලේඛනය හැදුවාම ඇති හරිද 20යි 40යි 60යි 80යි 100යි right ටැක්ස් එක නේද ටැක්ස් එක අපි හිතනවා මේකේ ප්‍රතිශතක බද්ධ නිසා 150යි නිකන් මම 100ට ගාණක් දාන්න දැන් ඒකක නම් රුපියල් 2 එහෙම දුන්නේ මේක දැන් ප්‍රතිශතක බද්ධන් නිසා එහෙම දානවා අපි right ටැක්ස් එක 2යි කියලා ටැක්ස් එක 150යි කියලා 150ක් කියලා කියන්නේ මේ දෙකට 150 කියන්නේ දෙකෙන් භාගයයි රුපියලයි මම ඒක වෙන පාටකින් පෙන්නුවොත් රුපියලයි 4න් 150යි කියන්නේ 2යි මෙතන 3යි 4යි 5යි ඒ ගත්තේ තේරෙනව නේද දෙකට 150 කියන්නේ හරියටම 150 කියන්නේ භාගයෙන් ළමයි දෙකෙන් භාගයක් කියන්නේ රුපියලයි 4න්ට 150 කියන්නේ රුපියල් 2යි 6ට 150 කියන්නේ 3යි ඒ විදිහට ඒක හදන විදිහ තේරෙන්නේ නැත්නම් මම නිකන් මේකක් හදලා පෙන්නන්නම් ඕන 6 ගුණ කිරීම 100ට 50 50 එකයි 50ම 2යි ඒතර 6 දෙකෙන් බෙදුවම 3යි එහෙම ගත්තේ නව මිල p ධන t ලේඛනයේ p ධන t නේ යන්නේ එහෙනම් ඕක පෙන්නනවා මේ විදිහට 2යි 1යි 3යි 4යි 2යි 6යි 6යි 3යි 9යි 8යි 4යි 12යි 10යි 5යි 15යි
right. එතකොට අපි ප්‍රස්ථාරයට දැන් අවශ්‍ය වෙන්නේ තොරතුරු මුලින්ම අඳින්න ඕන මේ තීරුවයි මේ තීරුවයි. ඔන්න මම දැන් අඳිනවා ප්‍රස්ථාරේ. right. හරි ලේසි ළමයි බලාගෙන ඉන්න හොඳට. QS 0P. අපි දැන් මිල 15 වෙනකන් ඕන නෙමෙයි. මේ මිල විතරක් බලන්නට නෑ 15 වෙනකම් ඕන. ප්‍රමාණය නම් 20 20 100 වෙනකන් තමයි අවශ්‍ය. එහෙනම් මම 20 40 60 80 100 20 40 60 80 100 මිල අපි දැම්මොත් කීයද යන්නේ? මිල 2 4 6 8 10 12 තව එහාට යන්න වෙනවා. 12 14 16 right. අපි ඉස්සලා මේ කර්ව් එක ඇඳලිමු. 2ේදී 20යි. 2ේදී 20යි. 4ේදී 40. ඔය විදිහට අඳිනවා. ඔන්න S මම නිකන් ඇඳලා. හරිද? අලුත් කර්ව් එක අඳින්නේ මම ඔයාලට පෙන්නන්න මෙන්න මේ දෙන්න අල්ලලා. මෙන්න මේ දෙන්න අල්ලලා තමයි අඳින්නේ. එහෙනම් 3ේදී 20යි. 3 තියෙන මේ හරියනේනේ. 3ේදී 20 මෙතන. හොඳට බලාගෙන ඉන්න. ඊට පස්සේ 6ේදී 40යි. මෙන්න 6ේදී 40. ඊට පස්සේ 9ේදී 60යි. මෙන්න මේ හරිය 9. ඔයාලට මෙන්න මේ විදිහට තමයි වක්‍රය යන්නේ මේ. ඔන්න ඔය විදිහට තමයි යන්නේ. ඇත්තටම වක්‍රය සමාන්තරව නෙමෙයි ගිහිල්ලා තියෙන්නේ සමානුපාතිකව. ඔන්න ඔය විදිහට තමයි ගිහිල්ලා තියෙන්නේ. right. මේ වක්‍ර දෙක අතර සිරස් උස කලින් ඒකක බද්ධ මෙතන බැලුවත් ඉතින් ප්‍රතිශතක බද්ධ 150 අපිට ගන්න පුළුවන්. right. මම ඔයාලට නිකන් පෙන්නුවොත් මෙතන තියෙන්නේ 3නේ දරුවෝ. හරිද? sorry මෙතන තියෙන 4 මෙතන තියෙන්නේ 6. එතකොට 4 ඉඳලා 6ට බලන්නේ 4ට දෙකක් වැඩි වුණා නම් 100ට. ඒත් වෙනවනේ 150. එහෙම ගන්නත් පුළුවන් මේ කලින් 4 තිබුණේ මෙතන තියෙන 6නේ. ඒත් වෙනවා 150යි කියලා. මේ කලින් 4යි මිල. දැන් මිල වැඩි වුණා දෙකකින්. එහෙනම් 100 ගත්තා 150. එහෙනම් නිතරම වක්‍ර දෙක අතර සිරස් උසේ ඒකක බද්ධ හෝ ප්‍රතිශතක බද්ධ කියලා අපිට කවුන්ට් කරගන්න පුළුවන්. මට පෙන්වන්න ඕනේ ඒකක බද්ධදී වක්‍ර දෙක ගියේ ඒකක බද්ධදී වක්‍ර දෙක ගියේ සමාන්තරව මේකෙදි ගියේ සමානුපාතික ලෙස. right. ඔන්න එහෙනම් වැඩේ මම කියලා දුන්නා. දෙක ඇති දෙයක් නැහැ. අපි එනම් ඒක ස්ලයිඩ් එකට ඇවිල්ලා හදාගමු නේද? මෙන්න වටිනාකම් මත බද්දක් සැපයුමට ඇති කරන බලපෑම. මෙන්න ලේඛනයේ 50ක ටැක්ස් එකක්. මේක හදලා පෙන්වලා තිනවාට එන විදියත් එක්කම දෙකට 50ක් යන රුපියල ඒ විදියට ලස්සන මේක හදාගන්න එහෙනම් ලේඛනයේ. ඊට පස්සේ ප්‍රස්ථාරය අපි අඳින්න දාන්න.
right. අපි එනං ඒ ලේඛනය හදලා ඉවර ඇති කියලා හිතනවා පුතා. මෙන්න කර්ව් එක ඇඳ ගන්න. ඇඳලා හරියට මාක් කරගන්න. මේ පැත්ත 2 4 ඔහොම යන්න. මේකට 50 50 යන්න. මුලින්ම මේ යටින් තියෙන කර්ව් එක අඳින්න. ඒක තමයි බද්දට පෙර S කියලා ලියා ගන්න. ඊට පස්සේ දම් පාටින් ගිහලා තියෙන බද්දට පසු එක ST. ඊට පස්සේ මේ වගේ සංගල වරහණක් පෙන්නලා වටිනාකම් බද්ද කියලා දාන්න. මේකේ පොඩ්ඩක් අර වමට ගියා කියලා ඊතලයේ දමිලා නැහැ. එකක් දාන්න ඕන. වමට ගියා කියලා මෙහෙම ඊතලෙත් පෙන්නන. රයිට්. ඒක ඇඳ ගන්න. රයිට්. මං හිතනවා අපේ දරුවෝ ටික ඔක්කොම ඉවරයි කියලා. සමානුපාතික බද්දක් නිසා නැත්තම් ප්‍රතිශතක බද්දක් නිසා වක්‍රය ගියේ සමාන්තරව නෙමෙයි සමානුපාතික ලෙස. මේකේ ඕනම කෙනෙක්ට පේනවා බෑවුම අසමානයි. මේ කර්ව් එකේට වඩා මේ කර්ව් එකේ බෑවුම අසමානයි. හැබැයි අන්තක්ඛණ්ඩය සමානයි. මේ පටන් ගන්න තැන සමානයි. ඒකක බද්දේ බෑවුම සමානව ගියා අන්තක්ඛණ්ඩය වෙනස් වුණා. රයිට්. ඉතින් මේ විස්තරය ඔයාලට අපි පැහැදිලි කරලා දුන්නා. අදට එහෙනම් අපි ඔන්න බද්ධ සම්බන්ධයෙන් කතා කරලා අවසන් කළා. තුන්වෙනි පාඩම් ඒකකය සම්බන්ධයෙන් හොඳයි. ඉතින් මේකේ මේ පාඩම් ටිකක් ගැඹුරු පාඩම් ටිකක් ලස්සනට හිමීට කරගෙන යන්න ඕන. අපි අද පාඩමේ පොඩ්ඩක් සිග්නල් ගැටලු වගේක් ඇවිල්ලා අපිට YouTube එකකින් part 1 part 2 part 3 කියලා තුනකට තමයි දාන්න වෙලා තියෙන්නේ. මට දැන්
දැනුවත් කරා ඒ සම්බන්ධයෙන්. ඔයාලට පුතා ඒ සම්බන්ධයෙන් රෙකෝඩින් ලබා ගන්නකොටත් part 1 part 2 part 3 කියලා ඒවි අද කරපු ටික YouTube එකේ පොඩි ගැටලුවක් මත එහෙම වෙලා තියෙන්නේ. නමුත් කොටස් ටික ඔයාලට නැති වෙලා නැහැ. කොටස් ටික ලැබෙයි. ඉතින් අද කරපු ටික එහෙනම් හොඳට බලාගෙන අපි හරියටම ඊළඟ දවසෙත් හමු වෙමු. එහෙනම් එතෙක් අපි හමු වන තෙක් පරිස්සමෙන් වැඩ ටික කරගෙන ගෙදරට වෙලා ඉන්න ඕන. එහෙනම් හැමෝටම good night. ආයුබෝවන්.